වැස්සක් වැටෙනකොට අපිට දැනෙන මේ සුවඳට අපි කවුරුත් කැමති. හැබැයි ඔබ දන්නවාද මේ සුවඳ එන්නේ වැස්සෙන්වත් පසෙන්වත් නෙවෙයි කියලා? එහෙනම් මේ සුවඳ කොහෙන්ද එන්නේ? අද අපි ඒ ගැන කතා කරමු. ඔබ මේ එකතු වෙන්නේ මధు විෂන් YouTube channel එකත් එක්ක. මේ වගේ රසවත් තොරතුරු හැමදාම දැනගන්න අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඇත්තටම මේ සුවඳ ඇති වෙන්න ප්‍රධාන හේතුව පස ඇතුලේ ඉන්න බැක්ටීරියා වර්ගයක්. පස වියලි කාලයට මේ බැක්ටීරියා විශේෂ රසායනිකයක් හදනවා. වැස්ස වැටෙනකොට ඒ වැසි බින්දු පොළවේ වැදිලා ඇතිවන වායු බුබුලු හරහා මේ සුවඳ වාතයට මුදා හැරෙනවා. ඒ විතරක් නෙවෙයි. අකුණු ගහනකොට වාතයේ හැදෙන ඕසෝන් වායුවත් ගස් වලින් පොළවට වැටෙන තෙල් වර්ගත් මේ සුවඳ තවත් වැඩි කරනවා. විද්‍යාවේදී මේ මුළු ක්‍රියාවලියටම කියන්නේ පෙට්‍රිකෝ කියලා. ඉතින් ඊළඟ පාර වැස්සක් වැටෙනකොට මතක් කරලා බලන්න ඔබ විඳින්නේ බැක්ටීරියා සහ ස්වභාව ධර්මයේ අපූර්ව එකතුවක් කියලා. මේ වීඩියෝ එක ගැන ඔබේ අදහස කමෙන්ට් කරන්න. මම මధు විෂන්. ස්තුතියි.